පුළුවන් සෑම වේලාවකම වත්තෙන් හෝ අල්ලපු වත්තෙන් අවසර ඇතිව මල් ටිකක් කඩලා බුදුරජාණන් වහන්සේට පූජා කරන්න, බුදු පහන දල්වන්න, දවස පුරා තියෙන තෙහෙට්ටුව කායික මානසික වෙහෙස දුරු කර ගන්න මල් ටික කඩන බුදුන් වඳින අම්මට තාත්තට සීයට ආච්චි අම්මට දොස් කියන්න කරදර කරන්න හිත රිද්දන්න එපා. පව් පිරෙයි. ඕගොල්ලන්ටත් එහෙම වුණොත් අයහපතක්මයි සිද්ධ වෙන්නේ. පුළුවන් තරම් බුදුරජාණන් වහන්සේට මල් ටික පූජා කරන, පහන පූජා කරන අම්මට තාත්තට අත්තම්මට සීයට සහයෝගයක් දෙන්න හිත නිවෙනවා. මුළු දවසම පිරෙනවා. සුන්දර රාත්‍රියක් උදා වෙනවා. මුළු සසරම ආලෝකමත් වෙනවා. නමෝ බුද්ධස්ස.